අනේ අපේ හිච්චා. අහිංසක ඉල්ලීමක් කරන්න මව්තුමිය කෝල් එක ඉවර වෙනකන් බලන් ඉන්නවා. මව්තුමියනි, මට ක්‍රිකට් පිත්තක් මිලදී ගැනීමට රුපියල් 2000ක් දෙනවද? මොකක්? ඕව ගන්න මං ගාව සල්ලි නෑ. ගිහින් තාත්තගෙන් ඉල්ලගන්න. ඉතින් පියතුමා ඉන්නේ පිට රටනේ. ඉතින් කෝල් කරපු වෙලාවක ඉල්ලගන්න. අනේ මව්තුමිය පිටත්ව යනවා. හිච්චා දුක් මුසුව බලාගෙන හිටියා. පියතුමනි, මට ටැප් ටැප් සෙන්ඩ් එකෙන් 2000ක් එවන්න පුළුවන්ද පිත්තක් මිලදී ගන්න? මොකද්ද? ගිය සතියේත් අම්මට සල්ලි දැම්ම නේද? මොකද්ද ඒකට උනේ? මව්තුමිය මට ඒවා දෙන්නේ නෑනේ. නෑ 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 නෑ. ඔහොම සල්ලි නාස්ති කරන්න මම ගාව සල්ලි නෑ. මොකක් හරි කරගන්න. අනේ පියතුමනි. නෑ නෑ, දැන් එකපාරක් කිව්වනේ. අද කාලේ පොඩි උන්ගේ ඕක තමයි ප්‍රශ්නේ. කිසි වගකීමක් නෑ. අපේ කාලේ නම් අපේ අම්මලා අපි ඔහොම සල්ලි ඉල්ලුවේ නෑ. ඒ කාලේ ඉස්කෝලේ යන්න විතරක් අපි කිලෝමීටර් 5ක් 6ක් පයින් ගියා. උඹලට කෝ තේරෙන්නේ නෑනේ අපි මේ සල්ලි හම්බ කරන කන කට්ට ඔහේ වියදම් කරනවා. මං ඔයාට සල්ලි අතපත ගන්න දෙන්නේ ඔයා හරි වයසට ආවට පස්සේ. වගකීමක් ගන්න පුළුවන් කියලා මට තේරුණාට පස්සේ. මට තේරෙනවා පියතුමනි, ඔයා උදේ හවස අපි වෙනුවෙන් නෙමේ මහන්සි වෙන්නේ. මට තේරෙනවා සල්ලි හොයන එක එච්චර ලේසි දෙයක් නෙවෙයි කියලා. මං මොනවා හරි කරගන්නම්. අයියෝ. ඒක බලන්නේ කොහොමද? ඉච්ඡා මම රට ගියාට පස්සේ උඹ සෑහෙන හැදිලානේ. ඔන්න ඔහොම තමයි වගකීමකින් වැඩ කරන මිනිස්සු කතා කරන්නේ. It was at this moment that he knew he f***ed up. වගකීමක් ගන්න දන්න මිනිස්සු ඒ විදිහටද කතා කරන්නේ? නැතුව ඔහොම තමයි. අනේ එහෙනම් මට දැන් 2000ක් දාන්නකෝ. ඈ? මූට නම් ටැප් ටැප් සෙන්ඩ් එකෙන් සල්ලි දාන්නම් වෙයි වගේ. තාම මේකේ ට්‍රාන්ස්ෆර් ෆීස් උත් නෑනේ. ඉතින් සෑහෙන කොස්ට් ඉෆෙක්ටිව්. දාන පරක්කුවට සල්ලි ගිහිල්ලත් ඉවරයි. විනාඩියක් වගේනේ යන්නේ. අනික හොඳ රේට් එකකුත් හම්බෙනවනේ. අනික ටැප් ටැප් සෙන්ඩ් කියන්නේ ලංකාවේ මහ බැංකුවේ අනුමැතිය තියෙන විශ්වාසවන්ත ප්ලැට්ෆෝම් එකක්. ඔයා ටැප් ටැප් සෙන්ඩ් එකට අලුත් නම් සානක කියන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා මෙන්න මේ බෝනස් ලබා ගන්නත් පුළුවන්. තවත් බලන් ඉන්නේ මොකටද? ටැප් ටැප් සෙන්ඩ් ඇප් එක දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. රට ඉන්න ඔයාට ලංකාවට සල්ලි එවන්න තියෙන ලේසිම පහසුම හොඳම ක්‍රමයක් තමයි මේක.